ET ක්‍රෂ් එක මෙවරත් මාතර දිස්ත්‍රික්කයෙන් දෙවෙනියා හා දෙවෙනියා බිහි කළ දකුණේ හොඳම ET පන්තිය. හරි මේ පුතේ මේ පැට්‍රිකල් එකෙන් කතා කරන්න හදන ඉලෙක්ට්‍රොනික උපාංග අඳුනා ගැනීම තුළ පුතේ අග්‍ර අඳුනා ගැනීම අනිවාර්යයි. මොකද හේතුව සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රොනික කොටස් වල පරිපථ වලට සම්බන්ධ කරනකොට අග්‍ර අඳුනා ගැනීම අනිවාර්යයි. ඒක නිසා අපිට පැට්‍රිකල් එකේ අපිට සිලබස් එකට අනුව පැට්‍රිකල් එකක් තියෙනවා මේ විදිහට ප්‍රතිසම මල්ටිමීටරය ආධාරයෙන් විවිධ ඩයෝඩ වල අග්‍ර හඳුනා ගැනීම. ප්‍රතිසම මල්ටිමීටරය ආධාරයෙන් විවිධ ඩයෝඩ වල අග්‍ර හඳුනා ගැනීම තමයි කරන්නේ. එතකොට මේකෙදී අවශ්‍ය උපකරණ දීලා තියෙනවා, ඩයෝඩ දීලා තියෙනවා. ඊළඟට LED කියන්නේ ඩයෝඩයක් පුතේ. හොඳට මතක තියාගන්න. සෙනර් ඩයෝඩ, ඊළඟට ලක්ෂ ස්පර්ශීය ඩයෝඩ ඔය ටික දීලා තියෙනවා. ඊළඟ පුතේ ඔකට අමතරව ව්‍යාපෘති පූර්වක් දීලා තියෙනවා. ඊළඟට ප්‍රතිසම නැත්නම් මල්ටිමීටරයක් දීලා තියෙනවා. හරිද? ඊට පස්සේ මම මේකේ ක්‍රමවේදය යන්තම් කියලා දෙන්නම්. මම ඊට කලින් ඩයෝඩයක පරිපථ සැකස්ම මේ වගේ කියලා දෙන්නම්. මේ තියෙන පුතේ ඍජුකාරක ඩයෝඩ. ඔයාලට අර AC DC කන්වර්ට් කරන්න තියෙනවනේ. AC DC කන්වර්ට් කරනකොට ඒ තියෙන ඩයෝඩ වල සංකේත තමයි මේ තියෙන්නේ. ඒකට කියනවා ඍජුකාරක ඩයෝඩ කියලා. ඊළඟට එළියට ඊතල දෙකක් තියෙන මේ වගේ ඩයෝඩයකට කියනවා මේ වගේ සංකේතයක් සහිත ඩයෝඩ කියනවා ආලෝක විමෝචක ඩයෝඩ. මෙයා කරන්නේ විද්‍යුත් ශක්තිය ආලෝක ශක්තිය බවට පරිවර්තනය කරන එක තමයි. ඒතකොට LED කියලා කියන්නේ ඒක. ඒතකොට මේ සෙනර් ඩයෝඩය වෝල්ටීයතා ස්ථායීකරණය පරිපථ සඳහා සෙනර් ඩයෝඩ භාවිතා කරනවා. ඒතර පුතේ සාමාන්‍යයෙන් ඩයෝඩයක පරිපථ සටහන මෙහෙම තමයි තියෙන්නේ. ඒතකොට ඩයෝඩේ සාමාන්‍ය බාහිර පෙනුම මෙන්න මේ වගේ. හරිද? ඒතර බාහිර පෙනුම ඔය වගේ තියෙනවා පුතේ. තා ඩයෝඩේ මෙන්න මේ වගේ පොඩි ලකුණක් දාලා තියෙනවා සුදු පාටින් ওই විදියට. හරිද? එතකොට ඩයෝඩයේ වර්ගය මෙතන ගහලා තියෙනවා IN 4007 හරි මොනවා හරි ගහලා තියෙනවා. හරිද? ඩයෝඩයේ වර්ගය. එතන පුතේ මෙන්න මේකේ අපිට මෙන්න මේ පැට්‍රිකල් එක තුල නම් තියෙන්නේ මේ ඩයෝඩයේ අග්‍ර හඳුනා ගන්න. එතන ඩයෝඩය මේ කොටස ගත්තට පස්සේ මේ පැත්ත ඇනෝඩය. හරිද? ඇනෝඩය. එතන මේක කැතෝඩය කියලා තමයි ගන්න අපි. හරිද? මේක ඇනෝඩය, මේක කැතෝඩය. එතන මේ ඩයෝඩයේ මේක මොකද්ද? මේ පැත්ත ගත්තට පස්සේ ඇනෝඩය. හරිද? මේ මාක් එකක් දාව පැත්ත හොඳට මතක තියාගන්න ඒක කැතෝඩය. හරිද? මේක ඇනෝඩය, මේක කැතෝඩය. ඊට පුතේ ඩයෝඩයක් පෙරනැඹුරු පසනැඹුරු වෙනවා කියන එක අතිශය වැදගත් වෙනවා. මොකද හේතුව ඩයෝඩ මල්ටිමීටරයක් ආධාරයෙන් චෙක් කරන්නත් මේ පෙරනැඹුරු පසනැඹුරු වැදගත් වෙනවා. ඒ නිසා පුතේ මම මෙතන පොඩි පරිපථ දෙකක් ඇඳලා තියෙනවා මේ වීඩියෝ එකේ ලේසි වෙන්න. එතකොට මේකෙදී පෙරනැඹුරු පරිපථය තුල පුතේ ඩයෝඩයේ මේ තියෙන ඇනෝඩය, මේ තියෙන කැතෝඩය. ඇනෝඩයට ධන විදුලියක් දීලා කැතෝඩයට ඍණ විදුලියක් දුන්නට පස්සේ ඍණ පැත්ත ඉඳන් ධන පැත්තට ධාරාව හොම ගමන් කරනවා. ඒ ධාරාව ගමන් කරනකොට පරිපථය සම්පූර්ණ වෙලා ඩයෝඩය හරහා මොකද වෙන්නේ? විදුලිය ගමන් කරනවා. එතකොට මෙයා පෙරනැඹුරු වෙලා කියලා තමයි කියන්නේ. හරිද? එතකොට පුතේ මෙයා ඊට පස්සේ මෙතන තියෙනවා තා ඩයෝඩයක්. ඒ ඩයෝඩයේ පසුනැඹුරු අවස්ථාව කියලා කියන්නේ මෙන්න මේ ඇනෝඩයට සම්බන්ධ කරලා තියෙන ඍණ කොටසක්. ඊළඟට කැතෝඩයට සම්බන්ධ කරලා තියෙන ධන කොටස. ඒතර මේ වියලි කෝෂයේ ඍණ පැත්ත ඉඳන් ධන පැත්තට මෙහෙම ධාරාව ගමන් කරනකොට ඩයෝඩයට සම්බන්ධව විරුද්ධව තමයි ධාරාව ගමන් කරන්නේ. අන්න ඒක නිසා මේ හරහා ධාරාවක් යන්නේ නැහැ. යරවලන් ධාරාව කාන්දු ධාරාවක් තමයි යන්නේ. ඒතකොට මේ කාන්දු ධාරාව ඒ කියන්නේ මේ තියෙන මෙතන තියෙන කැපැසිටි එක වැඩි කරොත් නැත්නම් මෙතන තියෙන ධාරිතාවය වැඩි කරොත් මේ කාන්දු ධාරාව ඉක්ම වෙලා ඩයෝඩය විනාශ වෙන්න පුළුවන්. ඒතර මේ අවස්ථාවට කියනවා පස්නැඹුරු අවස්ථාව. මේ අවස්ථාවට කියනවා පෙරනැඹුරු අවස්ථාව. එතකොට මේ පුතේ මේකෙදී ක්‍රමවේදය විදිහට මෙහෙම තියෙනවා. මල්ටිමීටරය 10යි ඕම් පරාසයට යොමු කරන්න. මල්ටිමීටරයේ එචනීය අග්‍ර දෙක ස්පර්ශ වන පරිදි සම්බන්ධ කර ශූන්‍ය සකසනය ආධාරයෙන් දර්ශකයේ ශූන්‍ය බිඳුව ආකාරයට සකසන්න කියලා තියෙනවා. ඊළඟ පුතේ ඍජුකාරක ඩයෝඩ ව්‍යාපෘති පූර්වයේ සම්බන්ධ කරන්නලු. ඔයාලට මේ දීපු ඩයෝඩ ව්‍යාපෘති වලට ප්‍රොජෙක්ට් බෝඩ් එකක් දෙනවා. ඒකේ සම්බන්ධ කරන්න ඕනේ. කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලට ප්‍රැක්ටිකල් එකට දෙන්නේ මේ වගේ බෝඩ් එකක් දෙනවා. ඒකේ සම්බන්ධ කරන්න තියෙන්නේ. ඊළඟට පුතේ මල්ටිමීටරයේ දෙකලවර එෂණිය මාරු කර ප්‍රතිරෝධයේ මැන සටහන් කරගන්න. එෂණිය මාරු කරගන්නවා කියන එක මම ඒක සුපිරි කතාවක් මම ඒක මල්ටිමීටරයේ කොටස තුල කියන්නම්. ඍජුකාරක ඩයෝඩ ගලවා වරකට අනෙක් බැගින් සම්බන්ධ කරන්නලු. එකකට එක සැරයක් සම්බන්ධ කරන්නලු. ඒතර අපිට මේකට මල්ටිමීටරයක් ඕන වෙනවා. ඒතර මේක පරාසිත වර්ණය ඔයාලට පේනවා. මෙතන මේ ඕම් පරාසය තුල මෙන්න මේ x10 කියන පරාසය නැත්තම් 10යි ඕම් කියන පරාසයට මෙයා දාන්න ඕන. දාලා හොඳට මතක තියාගන්න
මෙන්න මේ එචනි දෙක මෙහෙම මාරු කරන්න ඕන. හරිද? එචනි දෙක මාරු කරන්න. එචනි දෙක මාරු කරාන් පස්සේ මෙන්න මෙයා ඇනෝඩියේ විදිහට ගන්නවා. මෙයා කැතෝඩියේ විදිහට ගන්නවා. මෙයා ඇනෝඩියේ විදිහට ගන්නවා. මෙයා කැතෝඩියේ විදිහට ගන්නවා. එතකොට පුතේ මේ සම්බන්ධ කරාට පස්සේ මේ හරහා ධාරාව ගිහිල්ලා නැත්තම් මේ හරහා අපි මේ ප්‍රතිරෝධය මායිනකොට මේකට එළියට ධාරාවක් එනවනේ. මේ හරහා ඩයෝඩය හරහා ධාරාව ගිහිල්ලා මේ කට්ට මොකද වෙන්නේ? දර්ශකයේ පෙන්눔 කරනවා. ඒතර මේකෙදි ඉස්සෙල්ලම අපිට කරන්න තියෙන ප්‍රධාන විදිහට මූලික විදිහට එචන දෙක මාරු කරනවා. හරිද? ඒක එචන දෙක මාරු කරන්න නැතුව කරන්න පුළුවන් ඔයාලට. නමුත් ඔයාලට පැටලෙන නිසා එචන දෙක මාරු කරන්න. ඒකට හේතුව මෙයාගේ ධන ඍණ අපි අර සාමාන්‍ය විද්‍යුත් ගාමක බලය සහ විභවාන්තරය කියලා කොටස් දෙකක් කතා කරනවා. ඒ සංදි සිද්ධිය නිසා තමයි මේකේ එචන දෙක මාරු කරන්න වෙලා තියෙන්නේ. හරිද? ඊට පුතේ මේකෙදි අපි ඉස්සෙල්ලම කරන්න ඕන x10 වලට දාලා මේ එචනි දෙක මාරු කළා මේ එචනි දෙක එචනි කියලා කියන්නේ මේ වගේ කොටසක් නේ. එතකොට මෙන්න මේක මේ තියෙන මේ දෙක මොකද වෙන්නේ? එකට කොහම ස්පර්ශ කරනවා. හරිද? කොහම ස්පර්ශ කරාට පස්සේ ඔයාලට හරිද? පෙන්눔 කරනවා පුතේ මේ දර්ශකයේ වේගෙන් ඕ පැත්තට යනවා. ඒතර ගියාට නමුත් පුතේ ඕම් පරාසය මයින්නේ අපි මෙන්න මේ පැත්තේ ඉඳන් මේ කෙරේ ඉඳන් මේ පැත්තටනේ. ඒ කියන්නේ මේ දකුණු පැත්තේ ඉඳන් වම් පැත්තට තමයි ඕම් පරාසයම ඉන්නේ. ඊට පුතේ මෙයා කට්ට මේ දෙක ස්පර්ශ වුණාට පස්සේ කට්ට වේගෙන් මේ පැත්තට ගියා. වේගෙන් මේ පැත්තට ගිය නිසා මම මෙතනින් මෙයා මෙන්න මේ තියෙන ශූන්‍ය සීරුමාරුකයෙන් සීරුමාරු කළා. මෙයා මෙහෙම සීරුමාරු කළා මේ බලන්න මේ ගාන්ට මෙයා එහා මෙහා කරනවා කට්ට එහා මෙහා යනවා. මෙයා නැවත වම් බිඳුවට පරාසයට හදාගන්න. බිඳුව පරාසයට හදාගෙන දැන් පුතේ මෙයාට සම්බන්ධ කරන්න පුළුවන්. හරිද? හරි. මම එක ඊට පස්සේ ඔයාලට මේ ප්‍රැක්ටිකල් එකේ මේ විදිහටම මම ප්‍රැක්ටිකල් සෙෂන් එකේදී කියලා දෙන්නම්. අපි ඊට පස්සේ මේකට අදාළ තියරි පාර්ට් එක තමයි මේ තියෙන්නේ. දැන් අපි ප්‍රැක්ටිකල් එකේදී මේක කොහොමද ඩයෝඩයේ අග්‍ර හඳුනාගන්නේ කියන එක මම කියලා දෙන්නම්. හරි පුතේ මේ මම අර කලින් බෝඩ් එකේ ඉගෙනුවා වගේ මෙතනදී අපිට තියෙන්නේ ඩයෝඩ වල අග්‍ර හඳුනා ගන්න. එතකොට ඩයෝඩ නියදියක් නැත්නම් ඩයෝඩ සාම්පල් එකක් දෙනවා. ඊට මේ ඩයෝඩ සාම්පල් එකේ අග්‍ර හඳුනා ගන්න. ඒ කියන්නේ අග්‍ර කියලා කියන්නේ කැතෝඩයේද ඇනෝඩයේද කියන එක හඳුනා ගන්න තමයි මේකේ තියෙන්නේ. හරිද? ඊට පුතේ ඩයෝඩයක් නිර්මාණය වෙන්නේ කොහොමද? PN සංදි මුල් කරගෙන තමයි නිර්මාණය වෙන්නේ. ඒ කියන්නේ P වර්ගයේ අලසන්නායකයෙකු N වර්ගයේ අලසන්නායකයෙකු එකට මාන්ත්‍රණය කළා. එහෙම තමයි නිර්මාණය වෙන්නේ. ඒතර ඒක ලොකු ඉලෙක්ට්‍රොනික ක්ෂේත්‍රය තුල අපි කතා කරන ලොකු කොටසක්. හරිද? මම ඒක කතා කරන්නේ මේකේ සරල ප්‍රැක්ටිකල් එකක් මේ තියෙන්නේ. ඒතර මේකට අපිට අවශ්‍ය වෙනවා මේ වගේ ඩයෝඩ නියදියක් අවශ්‍ය වෙනවා. ඒතර මේ ඩයෝඩ නියදියේ මේ තියෙන සංඛ්‍යාංක මකලා තියෙන නැත්නම් මේකේ තියෙන මාක්ස් මකලා තියෙන්නේ. ඒතර මකලා මේ වගේ ඩයෝඩ නියදියක් දෙනවා. මේකේ කැතෝඩය මොකද්ද ඇනෝඩය මොකද්ද කියලා නිර්මාණය කරගන්න තියෙන්නේ. හරිද? නැත්නම් අපිට ඒක මෙෂර් කරලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ පුතේ අපිට දෙනවා මේ විශේෂ උපකරණයක් මේක. මේක මොකද්ද මේ මල්ටිමීටරයක්. එතන මේ මල්ටිමීටරය දෙනවා මේ විදිහට මේ තියෙන්නේ මල්ටිමීටරේෂනිය තියෙනවා. ඒක මල්ටිමීටර සම්බන්ධව සියලුම වීඩියෝ එකක් මගේ YouTube channel එකේ තියෙනවා. ඒක බලන්න මම මෙතන කෙටියෙන් කියන්නම්. එතන මෙන්න මේ තියෙන්නේ රතු වේෂණිය මේ තියෙන්නේ කළු වේෂණිය. එතකොට පුතේ මේකෙදී මේ තියෙන්නේ පරාස තෝරණය. එතන මෙන්න මේ පරාසය තමයි පුතේ ඕම් පරාසය. මේ තමයි පුතේ AC voltage පරාසය. මේ තමයි පුතේ DC voltage පරාසය. ඊට පස්සේ මේ DC මිලිඇම්පියර් පරාසය තමයි මේ තියෙන්නේ. හරිද? එතකොට මේක මේ විදිහට පරාස තෝරණයෙන් තෝරලා හදාගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා පුතේ මේ ශූන්‍ය සීරු මාරුකය මෙතන තියෙනවා. ඊළඟට ශූන්‍ය සීරු මාරුකයනොත් කරගන්න බැරිම වුණොතින් මෙන්න මෙතනින් ස්ක්‍රූ එකකින් කරකවල මෙයා බිඳුවට හදාගන්න ඕන. හරිද? එතකොට ඒක හිමුනම් පස්සේ තමයි ගාන්ට සීරු මාරු වෙන්නේ. හරිද? හරි. ඊට පස්සේ පුතේ අපි දැන් අපි මේක කොහොමද වෙන්නේ කියන එක ඉස්සරහට බලමු. ඒතර මම මේක ගැන මම බිඳුවට හදාගන්නේ දැම්ම. ඉස්සෙල්ලා අපි කරන්නේ මේ තියෙන්නේ ව්‍යාපෘති පූර්වක්. මම ඔයාලට කිව්වා මේකේ අග්‍ර සම්බන්ධ වෙන විදිය. මේකේ අග්‍ර සම්බන්ධ වෙන විදියත් මම දාලා තියෙනවා මගේ YouTube channel එකේ. ඒකත් බලන්න. එතකොට පුතේ මේ වගේ ඩයෝඩ සෙට් එකක් ගන්නවා. ඒ ඩයෝඩ සෙට් එක මට පහසු වෙන විදියට මේ විදියට ප්‍රොජෙක්ට් බෝඩ් එකේ ඔහොම ඇඳ ගන්නවා මේ විදියට. හරිද? ඔහොම ගහ ගන්නවා. හරිද? ඊට පස්සේ මට පහසු වෙන නිසා තමයි මම මේ විදිහට ගහගන්නේ. ඒතර මොකද ව්‍යාපෘති පූර්වයක් ඔයාලට දීලා තියෙනවා නම් අනිවාර්යෙන් ඒක පාවිච්චි කරන්න. ප්‍රැක්ටිකල් එකේදී දීපු බඩු අනිවාර්යෙන්ම ඔයාලා ඒ දීපු බඩු කියන්නේ අවශ්‍යතාවය මත විතරක් පාවිච්චි කරන්න. අනවශ්‍ය විදිහට ඒවා පාවිච්චි කරන්න එපා. මොකද හේතුව ඒවා පරිස්සම් කරලා ඔයාලා නැවත ආයේ මේව කරන්න. හරිද? ඊපොතේ මේ වගේ ඩයෝඩ සෙට් එකක් අපි මං දීපු නියදිය ගන්නවා. හරිද? මේකෙදී පේපර් එකේ අපිට අවශ්‍ය වෙන ඩයෝඩේ ඇනෝඩේ කැතෝඩේ මොකද්ද කියන එක සහ පරීක්ෂකවරයාට හදිසියෙන් හරි පරීක්ෂකවරයා ඇවිල්ලා වයිව එකක් තිබුණොත් නැත්නම් ඔයාලගෙන් ඇහුවොත් මොකද්ද
මේ කියලා මේ අග්‍රය මොකද්ද කියලා කිව්වොත් ඔයාලට කියන්න හැකියාව තියෙන්න ඕන. හරිද? ඔන්න මම මේ විදිහට පරිපතය කියන්නේ ප්‍රොජෙක්ට් බෝඩ් එකට අවශ්‍ය ඩයෝඩ් ටික සම්බන්ධ කරා. මේ ඩයෝඩ් එකිනෙකට කොහොමවත් සම්බන්ධ වෙලා නැහැ. ඒතර මේ විදිහට තමයි මම සම්බන්ධ කරගත්තේ. හරි පුතේ දැන් අපිට මෙන්න මේ ඩයෝඩ් වල අග්‍ර අඳුර ගන්න තමයි අපිට තියෙන්නේ. දැන් මේකෙදි දැන් මේ විදිහට සම්බන්ධ කරලා මම මේක පේපර් එක තුල නම් කරගන්නවා ඩයෝඩ් 1 2 3 කියලා ඔහොම නම් කරගන්නවා. නම් කරගෙන මෙන්න මේ තියෙන විදිහට ඇඳ ගන්නවා. දැන් මේවා කිසි දෙයක් මට පේන්නේ නැහැ කියමුකෝ මේ තියෙන සංකේත. ඒව මුකුත් පේන්නේ නැහැ. ඒතර මේකෙන් තමයි ඇනෝඩයේද මොකද්ද කැතෝඩිය මොකද්ද කියලා අඳුරගන්නේ. සාමාන්‍ය පුතේ ඇනෝඩිය වෙන්නේ සාමාන්‍යයෙන් ධනාග්‍රය, කැතෝඩිය වෙන්නේ සාමාන්‍යයෙන් ඍණාග්‍රය. එතකොට මේකෙදී අපි මෙන්න මෙහෙම වැඩක් කරනවා. මෙයා කියනවා ක්‍රමවේද විදියට මල්ටිමීටරය ඕම් 10 පරාසයට තෝරන්නලු. එතකොට මම මේක ඕම් 10 පරාසයට තෝරනවා. සාමාන්‍ය පුතේ ඔයාලට පේනවා මෙන්න මෙතන. හරිද? මේක සාමාන්‍යයෙන් බැලුවමට ඕම් පරාසය තියෙන්නේ පුතේ මෙන්න මේ උඩ ඉඳන් මෙන්න මේ පැත්තට තමයි ගමන් කරන්නේ. සාමාන්‍යයෙන් කට්ට ගමන් කරන්නේ මේ පැත්තට. නමුත් ඕම් පරාසය ගමන් කරන්නේ මේ පැත්තට. අන්න ඒක නිසා ඕම් සීරු මාරුකය බිඳුවට හදා ගන්න ඕනේ. එතකොට මේ x 10ට දාලා මෙයා මෙහෙම ඒෂණ දෙක මෙහෙම එකට සම්බන්ධ කරනවා. සම්බන්ධ කරන් පස්සේ පුතේ මේක වැඩිපුර යනවා කියලා හිතන්නකෝ. එතන මේ තියෙන සියුම් සීරු මාරකයෙන් මේ තියෙන මෙයා හිමිහිට කරකවලා මෙන්න මෙයා බිඳුවට හදා ගන්න ওই විදිහට. ඕම් බිඳුවට හදා ගන්න. හරිද? ඕම් බිඳුවට හදා ගන්නවා. ඊට පස්සේ ඊළඟ එක තමයි මම කරනවා මෙන්න මෙහෙම වැඩක්. මෙන්න මේ රතු පාටයකට ආවොත් ඒක ඇනෝඩිය. කළු පාටයකට ආවොත් ඒක කැතෝඩිය. මේක රතු මේක කළු මේක ඇනෝඩිය මේක කැතෝඩිය. හැබැයි පුතේ මේකෙදි සාමාන්‍යයෙන් වියලි කෝෂයක ධාරාව ගමන් කරන්නේ සාමාන්‍ය ඍණ පැත්තේ ඉඳන් ධන පැත්තට. අන්න ඒක නිසා ඒකට විද්‍යුත්ගාමක බලය උපකාර වෙන නිසා ඒ නැත්තම් විභවාන්තරෙත් උපකාර වෙන නිසා මම මේ එෂණි දෙක මාරු කරනවා මේ විදියට. හරිද? මෙයා මෙහෙම දානවා මෙයා මෙහෙම දානවා. ඒක එෂණි දෙක මාරු කරනවා. එෂණි දෙක මාරු කරාන් පස්සේ ඔයාලට පේපර් එකේ තියෙනවා මේ විදියට. ඒතර සාමාන්‍යයෙන් මෙයා කට්ට පෙන්වන්නේ නැත්නම් මෙයා පෙර නැඹුරු වෙලා නැහැ. කට්ට මෙහෙම දර්ශනීය වෙනවා නම් අනිවාර්යෙන් පෙර නැඹුරු වෙලා තියෙනවා. හරිද? ඒතර මෙයා කට්ට දර්ශනීය වුණා කියමුකෝ. අපි හිතමු උත්ක්‍රමණීය වුණා කියලා. උත්ක්‍රමණීය වුණාට පස්සේ මේ පැත්තේ ඉඳන් තමයි ක්‍රමාංකණය කියාගෙන යන්නේ. ඒ වැඩිපුර ක්‍රමාංකණයක් තියනවාද කියලා බලන්න ඕනේ. හරිද? ඊට පුතේ මම ඉස්සෙල්ලම කරනවා දැන් මේක සීරු මාරුකයෙන් බැලුවා ශූන්‍යද කියලා. නැවත මම මෙතනින් ශූන්‍ය නැත්තම් ශූන්‍ය කරලා තියෙනවා. හරිද? මෙයාට આવොත් මොකද්ද? ඇනෝඩිය. මෙයාට આવොත් මොකද්ද? කැතෝඩිය. අග්‍ර දෙක මාරු කරලා තියෙනවා. හරිද? ඊට පස්සේ පුතේ මේකෙදි කට්ට උත්ක්‍රමණය වෙනවා අඩුවෙන්. මේ පැත්ත කට්ට උත්ක්‍රමණය වෙනවා වැඩියෙන්. ඒ කියන්නේ බිඳුවේ ඉඳලා මේ පැත්තට වැඩි වෙන්නේ. මේක බිඳුවේ ඉඳලා මේ පැත්තට අඩුයි. හරිද? ඒක නිසා ඒක තමයි බලන්න ඕන. ඒතර මෙයා බිඳුවේ ඉඳලා මේ පැත්තට අඩුවෙන් උත්ක්‍රමණය වෙනවයි කියන්නේ අනිවාර්යයෙන්ම රතු එෂණීය. ඒ කියන්නේ ද්‍රව්‍යතා ප්‍රතිදානයේ තියෙන රතු එෂණීය. ඒතර රතු එෂණීය සම්බන්ධ වෙලා තියෙන්නේ කොහටද? ඩයෝඩේ කැතෝඩිය පැත්තට. ඒතකොට ඒකෙදි පසු නැඹුරු වීමක් තමයි සිද්ධ වෙන්නේ. ඒක නිසා අඩු වීමක් තමයි තියෙන්නේ. ඒතර මේකේ රතු එෂණීය මේ පැත්තට සම්බන්ධ ඩයෝඩේ ඇනෝඩිය පැත්තට. ඒතකොට ඒ හරහා ධාරාවක් ගමන් කරනවා. අපි ඒක බලමු. එතකොට මෙතනින් මම මේක සම්බන්ධ කරනවා ওই විදියට. හරිද? ඒතර අපිට ක්‍රමාංකණයක් පෙන්වන්නේ නැහැ මොකොත්. හරිද? ඒකට හේතුව මේකේ ඕම් පරාසය වැඩි නිසා. හරිද? ඊළඟට මම මේක මේ පැත්තට අල්ලුවා. අල්ලලා මෙහෙම අල්ලුවා. ඔයාලා පේනවද කට්ට උත්ක්‍රමණය වුණා. ඒතර පුතේ කට්ට උත්ක්‍රමණය වුණා කියලා කියන්නේ මෙයා මොකද වෙලා තියෙන්නේ? පෙර නැඹුරු වෙලා. ඔයාලා බලන්න මේ එෂණි දෙක සම්බන්ධ වෙලා තියෙන පැත්ත. ඒතර මෙන්න මේ රතු එෂණිය සම්බන්ධ වෙලා තියෙන්නේ ඇනෝඩිය පැත්ත. කළු එෂණිය සම්බන්ධ වෙලා තියෙන්නේ කැතෝඩිය පැත්ත. ඒතර ඒක පළවෙනි සාම්පල් එක විදිහට අපිට ගන්න පුළුවන් මේක ඇනෝඩිය මේක කැතෝඩිය. හරිද? ඊට පස්සේ මම දෙවෙනි එක චෙක් කරනවා ඇනෝඩිය කැතෝඩිය මොකද්ද කියලා. මේකට આવොත් මේක ඇනෝඩිය මේකට આવොත් මේක කැතෝඩිය. මේක සම්බන්ධ කරන් පස්සේ ඔහොම කට්ට උත්ක්‍රමණය වෙනවා පේන්නේ නැහැ. එහෙනම් මේක කට්ට උත්ක්‍රමණය වෙන්නේ නැත්තම් මේක මොකද්ද? පසු නැඹුරු වීමක් තමයි තියෙන්නේ. ඊළඟට මම අනිත් පැත්තට මේක බලනවා. බලලා ඊට පස්සේ මෙහෙම චෙක් කරාට පස්සේ ඔන්න පුතේ කට්ට උත්ක්‍රමණය වෙනවා. කට්ට උත්ක්‍රමණය වෙනවා කියලා කියන්නේ මෙන්න මේ අග්‍රය මොකද්ද? ඇනෝඩිය. මේ අග්‍රය මොකද්ද? කැතෝඩිය. හරිද? එහෙනම් ඒකත් අඳුරගත්තා. ඊළඟට පුතේ මේකත් එහෙමයි. ඔන්න මෙහෙම තියුවට පස්සේ ඒකේ කට්ට උත්ක්‍රමණය වුණා. බලමු දැන් එහා පැත්තට තියලා. එහා පැත්තේ කට්ට උත්ක්‍රමණය වෙන්නේ නැහැ. එහෙනම් පුතේ මේකට අපිට නිගමනය කරන්න පුළුවන් මේ පැත්ත ඇනෝඩිය මේ පැත්ත කැතෝඩිය කියලා. මේ පැත්ත ගත්තට පස්සේ මෙහෙම
අල්ලුවන් පස්සේ ඔන්න උත්ක්‍රමණය වුණා. මේ පැත්තට අල්ලලා බලනවා ඒ පැත්තත් උත්ක්‍රමණය වෙනවද කියලා. එතන මේක ප්‍රතිරෝධය අනුව වෙනස් වෙනවා. මේක සරල ප්‍රැක්ටිකල් එකක් නිසා මේක එච්චර ලොකු සියදිරි සිද්ධාන්තයක් අවශ්‍ය වෙන්නේ නැහැ. හරිද? ඒක නිසා මම මේක මෙහෙම සම්බන්ධ කරා. බලන්න මෙතන තියෙන්නේ අර බෑන්ඩ් එක, ඒ කියන්නේ මේ කලර් කෝඩ් එකක් වගේ එකක් තියෙනවා. ඒක මෙතන නැහැ. එතන මේක ධන පැත්ත, මේක ඍණ පැත්ත විදිහට සම්බන්ධ වෙලා තියෙනවා. එතන මේක ඇනෝඩය, මේක කැතෝඩය. මේකෙදි බැලුවම පස්සේ උත්ක්‍රමණය වෙන්නේ ওই විදිහට තමයි උත්ක්‍රමණය වෙන්නේ. එතන මේක ඇනෝඩය, මේක කැතෝඩය. මේක බැලුවට පස්සෙත් ඒ විදිහටම තමයි අග්‍ර මාරු කරාන් පස්සේ මේක පස් නැඹුරු වෙනවා. ඒතර ඔන්න ඔය විදිහට තමයි ඩයෝඩයක අග්‍ර අඳුනාගන්නේ. ඒතර ඩයෝඩයක් හැදිලා තියෙන්නේ කොහොමද පුතේ? PN සංදි වලින් තමයි ඩයෝඩයක් හැදිලා තියෙන්නේ. එතකොට මේකෙදි අපි ඒ සඳහා යොදාගත්තා ඩයෝඩ් සාම්පල් එකක් යොදාගත්තා, ව්‍යාපෘති පූර්වයක් යොදාගත්තා, බහුමීටරයක් යොදාගත්තා. හරිද? හරි. අපි ඊට පස්සේ පුතේ ඊළඟ ප්‍රැක්ටිකල් එකෙන් ඊළඟ කොටසට සම්බන්ධ වෙමු. හරි. එහෙනම් අපි යන් ඊළඟ ප්‍රැක්ටිකල් එකට.